මේ ලෝකේ බොහෝ ආදර කතා දැක තිබෙනවා. සමහරක් කාව්‍යමය, සමහරක් හැඟීම්බර, සමහරක් ඓතිහාසික. ආදරය යනු ලබා දීමකි. එය ආපසු ලබා ගැනීමටද අයිතියක් ඇත. නමුත් කිසිවක් බලාපොරොත්තු නොවී දුන් ප්‍රේමයක් තිබුණා නම් කුමක් කළ යුතුද? ප්‍රතික්ෂේප කළ නමුත් තවමත් ඉතිරිව තිබුණු ප්‍රේමයක්. ස්වර්ගයේ රජු තම සිංහාසනයෙන් ඉවත් විය. මැවුම්කරු ඔහුගේ මැවිල්ලට ඇතුල් විය. ඔහු අප වෙනුවෙන් තුවාල ලැබීය. අපගේ පාපවල බර උසුලන ලදී. ඔහුට ඉවත් වීමට සෑම හේතුවක්ම තිබුණි. නමුත් ප්‍රේමය ඔහුව එහි තබා ගත්තේය. මේ ලෝකයේ වඩාත්ම ප්‍රසිද්ධ ප්‍රේම කතාවයි. මරණය ජයගත් ප්‍රේමයක්. අදටත් ඔබට කතා කරන ප්‍රේමයක්. මේ මහ සිකුරාදා ලෝකය වෙනස් කළ ප්‍රේමය මතක තබා ගන්න. ඔබ එය අත්විඳ තිබේද?